පාඩුවේ ඒ මනුස්සයාට පාඩම කරගෙන යන්න දෙනවා. බලපන් මූ ආයෙ නිදිනේ. බෑ මේ පාර නම් හරියන්නේ නෑ, මම මුව ප්‍රින්සිපල් ගාවට දානවා. ඔන්න ඕක නැගිටුවපන්. මොකද බල්ලෝ ගහන්නේ? අර සර් උඹට නැගිටින්න ඕනේ. නැගිටපන් නැගිටපන්. තෝ බැලුවොත් බුදි. තෝ කොහෙද ඉන්නේ කියහන්කෝ? ඉන්නේ නම් අම්මයි තාත්තයි එක්ක සර්. හරි බං. එතකොට අම්මයි තාත්තයි ඉන්නේ කොහෙද? අම්මයි තාත්තයි ඉන්නේ මාත් එක්ක සර්. හරි බල්ලෝ. තොපි ඔක්කොම ඉන්නේ කොහෙද කියහන්කෝ? අපි ඔක්කොම එකට ඉන්නේ සර්. අයියෝ හරි හරි බං. තොපි ඔක්කොම එකට ඉන්නේ කොහෙද? අපි ඔක්කොම එකට ඉන්නේ ගෙදර සර්. හරි යකෝ තොපේ ගෙවල් තියෙන්නේ කොහෙද කියපන්? අපේ ගෙවල් තියෙන්නේ පුංචි අම්මලා ගෙවල් ළඟ සර්. හරි දැන් උඹලගේ පුංචි අම්මලාගේ ගෙවල් තියෙන්නේ කොහෙද? සර්ට කිව්වට විශ්වාස කරන එකක් නෑ සර්. දැන් නම් පර බල්ල මගෙන් ගුටි නොකා කියපන්. කිව්වට තරහ වෙන්න එපා. අපේ ගෙවල් ළඟමයි සර්.